අයිබෝන් සාදරයෙන් පිළිගන්නා තවානේල්ගේ YouTube නාලිකාවට. අද තවානේල්ගේ YouTube නාලිකාව තේ වගාව හා සම්බන්ධ විශේෂ වීඩියෝ එකක් තමයි ඔයාලට බලන්න ගෙනල්ලා තියෙන්නේ. ලංකා කාර්මික සංවර්ධන මණ්ඩලය මගින් සංවිධානය කරන ලැබු හෑන්ඩ්මේඩ් ටී පාඨමාලාවකදී තේ වගාව හා සම්බන්ධ සුවිශේෂී පුද්ගලයෙකු හමු වුණා. ඔහු නමින් අශෝක හේවාසම් මහතා. හිටපු තේ පරීක්ෂක සහ ව්‍යාප්ති නිලධාරී මහතෙක්. තේ වගාවට ආධුනිකයෙක් වූ මාහට තේ වගාව හා නිෂ්පාදනය සම්බන්ධව නිරතුරු උපදෙස් ලබාගත් පුද්ගලයන් අතර සිටි සුවිශේෂී පුද්ගලයෙක් තමයි එතුමා. එතුමා විසින් කරන ලද දේශනෙන් මට තේ වගාව සම්බන්ධ ලොකු දැනුමක් ලබා ගන්න පුළුවන් වුණා. ඒ නිසා මේ දේශනේ වීඩියෝ එක දැනට තේ වගාවේ සහ හෑන්ඩ්මේඩ් ටී නැත්නම් ආර්සෙනල් ටී කර්මාන්තයේ නියැලෙන හෝ නියැලීමට බලාපොරොත්තු වෙන ඔබටත් වැදගත් වේ යයි සිතුන නිසා තවානිල්කේ හරහා ෂෙයා කිරීමට හිතුණා. තේ වගාව නිමි තේ නිෂ්පාදනයේ වැදගත් තොරතුරු රසක් දැනගන්න මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. මේක ඇසමිකා කියන වෙරයිටි එක. මොකද ඔයගොල්ලෝ තේ පිළිබඳ ප්‍රොඩක්ට් එකක් කරනවා නම් ඒව දැනගන්නවා. ඇසමිකා කියන්නේ ලොකු ප්‍රමාණයේ දැල්ල. අනිත් එක තමයි කාම්බෝජියන් වෙරයිටි එක. ඇසමිකා කියන වෙරයිටි එක තමයි ඉන්දියාව, ලංකාව, කෙන්යාව වගේ රටවල් වල ගොඩක් වැවෙන්නේ. අනිත් එක කාම්බෝජියන් වෙරයිටි එක. කාම්බෝජියන් වෙරයිටි එක වැවෙන්නේ කාම්බෝජිය කියන ප්‍රදේශයේ විතරයි. එතකොට විද්‍යාත්මක නම කැමිලියා සිනෙසිස්. ඒ කැමිලියා සිනෙසිස් කියන විද්‍යාත්මක නාමය යටතේ තේ වර්ග තුනක් ලෝකේ හඳුනාගෙන තියෙනවා. ඒ වර්ග තුන තමයි සිනෙසිස්, ඇසමිකා, කාම්බෝජියා. සිනෙසිස් කියන්නේ ග්‍රීන් ටී එක හදන්න චීනේ, ජපානේ, වියට්නාම් වගේ රටවල් වල අර චූටි දළු තියෙන මේ ප්‍රොඩක්ට් මේ තේ ගහ. මේක ඇසමිකා කියන වෙරයිටි එක. මේකේ තියෙන පළල් පත්‍ර ලොකු දළු. මේකේ ගුණාත්මය ගත්තාම අඩුයි. නමුත් මේකේ සිනෙසිස් එකට වඩා අඩුයි. එතකොට මේකේ පහතරට මේකේ තේ වර්ග ගොඩක් ලෝකේ ජනප්‍රිය වෙලා තිනවා. මොකද හේතුව ඇසෑම් වලට අනුබද්ධිතව තමයි මේ තේ තියෙන්නේ. එතකොට 1867 තමයි ලංකාවේ මුලින්ම කමර්ෂියලි තේ වවන්න පටන් ගත්තේ. කොෆි වගාව කොෆි රස්ට් එක හින්දා විනාශ වෙච්ච නිසා ලංකාවට මුලින්ම තේ පැලී ගෙනාවේ 1824 ඒක අදටත් බොටනිකල් ගාඩන් එකේ තියෙනවා ඉඳලා. ඔයගොල්ලන්ට ගියාම බලන්න පුළුවන්. එතකොට 1867 ඉඳලා 1800 මේ වෙනකන් අවුරුදු 156ක ඉතිහාසයක් අපිට තියෙනවා. අපි කන්වර්ට් වුණා 1950 ගණන් වල මැද භාගයේදී ත්‍රිකිලි VPT වලින් CTs වලින් VPT වලට තේ වැවෙන ක්‍රමානුව වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි ඇටතේ සහ රිකිලි තේ. ඇටතේ කියන්නේ ජානමය විදියට ගත්තාම ඕගොල්ලෝ අපි වගේ ඒක වේරි එක ගහක් හැදෙනවා එක ගහක් හැදෙන්නේ නැහැ. ඔය වගේ මූල මණ්ඩලයේ යටට යනවා. සමහර ඒවා දළු දෙනවා, සමහර ඒවා දළු දෙන්නේ නැහැ. ඔය විදියට සාමාන්‍යයෙන් එහෙම තේ ගහක් අවුරුදු 2000ක් වුණත් දක්වා තියෙනවා. අදටත් ලෝකයේ චීනේ යුනාන් වල තියෙනවා අවුරුදු 2000 පරණ තේ ගස්. ලොකු ගස් මට විතර බදන්න බැරි ගස් තියෙනවා. ඒවා සාමාන්‍යයෙන් මේ තේ ගහක් බදු දෙන්නේ මිලියන් ගානකට. ඒවා AK47 කියලා අපේ ශ්‍රීමා බෝධිය ආරක්ෂා කරනවා වගේ මිනිස්සු ඒවා ආරක්ෂා කරනවා. මොකද ඒවා ටුවරිසම් කන්සෙප්ට් ඒ රටවල් වල. එතකොට අපේ රටේ VPT සහ CT තියෙනවා. 60ක් විතර දැනටත් ලංකාවේ තියෙන්නේ VPT. අනිත් ඒවා 40ක් විතර RDC ස්ටේට් ප්ලාන්ටේෂන්ස් වල තියෙන සීඩ්ලින්ග්ස් තමයි ගොඩක් තියෙන්නේ. ඉතින් සීඩ්ලින්ග්ස් වල තියෙන මූලිකත්වයේ තියෙන්නේ මුදුන් මූල පද්ධතියක් තියෙන නිසා ගහ යටට ගිහිල්ලා කාබනික දේවල් ඕන තරම් අරගෙන දීර්ඝ කාලයක් පවතින්න පුළුවන්. VPT අවුරුදු 35ක් 40ක් යනකොට ඉවර වෙනවා. VP කියන්නේ vegetative propagated කියන එක. ඒ කියන්නේ මේක වගා කරන්න අපි භාවිතා කරන්නේ මේ තේ ශාකයේ තියෙන අතු. අතු රිකිලි ඉඳලා පැල කර ගැනීම තමයි vegetative propagated කියන්නේ. එතකොට නැවත වතාවක් කිව්වොත් තේ කියන්නේ කැමිලියා සිනෙසිස්. ප්‍රභේද තුනක් තියෙන ලෝකේ වගා වෙන සිනෙසිස්, ඇසමිකා, කාම්බෝජියා කියන වර්ග තුන. එතකොට අපේ රටේ වෙන්නේ ඇසමිකා කියන එක. ඇසමිකා කියන ප්‍රභේදය තුල ලංකාවේ තේ කල්ටිවාස් ශ්‍රී ලංකා තේ පරිශ්‍රණායතනය විසින් හඳුන්වලා දීලා තිනවා වර්ග 68ක් මේ වෙනකොට. එතකොට ශ්‍රී ලංකා තේ පරිශ්‍රණායතනය සහ වතු සමාගම් විසින් නිපදවලා දීලා තිනවා. ශ්‍රී ලංකා තේ පරිශ්‍රණායතනය හඳුන්වලා දීපු තේ ටී කල්ටිවාස් වලට අපි TRI කියන එක මුලට දාලා තිනවා. ට්‍රී රිසර්ච් ඉන්ස්ටිටියුට් කියන එක. අනිත් ඒවා ඒ වතු සමාගම් වල නම අයිම නැත්නම් අකුරු දෙක තුනක් ඉස්සරහා DG ඔය දෙතනකල කියන DG ඔය වගේ KEN එහෙම varieties තියෙනවා. ඔක්කොම ලංකාවේ මේ වෙනකොට varieties 68ක් තියෙනවා. ඒක උඩ රට, මැද රට, පහත රට අනුව වෙන් කළා අස්වැන්න අනුව මේ වර්ග හැදෙන විදිය අනුව
නියඟයට ඔරොත්තු දීම, සත්තුන්ට එහෙම නැත්නම් ලෙඩ රෝග වලට ඔරොත්තු දීම, වැඩි ඵලදාව ලැබෙන ගහේ පැතිරීම ඔය කියන නිර්ණායකයන් යටතේ ශ්‍රී ලංකා තේ පරීක්ෂණ ආයතනයත් ඒ අදාළ වූ ආයතන විසින් නිර්මාණය කළා හදලා දීලා තියෙනවා. ඉතින් පහතරට සාමාන්‍යයෙන් තේ වර්ග 16ක් විතර නිර්දේශ මට්ටමේ තියෙනවා. ඒ කියන්නේ ගොවීන් අතර විශේෂයෙන්ම ජනප්‍රිය වෙලා තිනවා 20 22 20 23 කියන කාණ්ඩේ. නමුත් ඒක පහතරටට නිර්දේශ කල්ටිවා එකක් නෙවෙයි. මොකද ඒකේ මූල මණ්ඩලය එහෙම යටට යන්නේ නැහැ. ආයු කාලය අවුරුදු 12ක් 13කින් ඉවර වෙනවා. නමුත් ඊටාත්ම හොඳ කල්ටිවා එකක් අපි හැංගිලා තිබිලා 2012 13 අවුරුද්දේදී මම එළියට ගත්ත 20 22 කියන කල්ටිවා එක. ඒක දැන් ජනප්‍රිය වෙලා පහතරට 26ක් තියෙනවා. 26ට වඩා ඔක්කොටම වඩා 20 22 කල්ටිවා එක හොඳයි. 20 27 ඊට වඩා හොඳයි. 27 යන්නේ වගාවේ කරගන්න අමාරුකම තියෙන්නේ පැල සිටුවා ගැනීම. එතකොට මේ තේ වර්ග ඔබට දකින්න පුළුවන් මේකේ 42 කියන වර්ගයේ සහ 26 මික්ස් මේකේ වගා කරලා තිනවා. එතකොට මේ ෂේඩ් ට්‍රීස් වවන්නේ ඇයි කියලා හේතුව කරන මේ පහතරට අපි ග්ලිරිසීඩියා සෙපම් තමයි මේ විද්‍යාත්මක නමින් හදන්නේ වැටමහාර ලාඩප්පා කියන ග්ලිරිසීඩියා කියන නම් ගොඩකින් මේක හඳුන්වනවා. මේක නයිට්‍රජන් තිර කරන ශාකයක්. මේකේ වැදගත්ම දේ වෙන්නේ පහතරට උෂ්ණත්වය වැඩි, වර්ධන වේගය වැඩි, ඒ වගේම වර්ෂාපතනය වැඩි. වර්ෂාපතනය වැඩි වෙනකොට සොයිල් එක පස සෝදාගෙන යන්නට පුළුවන්. ඊළඟට උෂ්ණත්වයේ වැඩිවීම නිසා සාමාන්‍ය සෙන්ටිග්‍රේඩ් අංශක 35ට වඩා වැඩි වුණොත් ඒකගේ ආහාර නිෂ්පාදන ක්‍රියාවලිය මේ මව් පත්‍රයේ සිදු වෙන එක ඇන හිටිනවා. ඒ නිසා මොකද තේ කියන්නේ සෙන්ටිග්‍රේඩ් අංශක 18යි 25යි අතර උෂ්ණත්වයට කැමති සෙවන ලැබි ශාකයක්. මේකේ ආහාර නිෂ්පාදන ක්‍රියාවලිය අඳුරු ප්‍රතික්‍රියාව සහිතව සිද්ධ වෙන්නේ විද්‍යාත්මකව ගත්තාම. එතකොට මෙයාට වැටෙන සූර්යාලෝකයෙන් 140ක් අපි කපා හරින්නට ඕන. ඒ නිසා තමයි අපි මේ සෙවන ශාක සිටවලා තියෙන්නේ. මේකෙදි සෙවන ශාක කියලා කියන්නේ ඒකයි මූලික පරමාර්ථයේ තේ වගාවට අවශ්‍ය කරන සෙවන ලබා දීම. ඒ විතරක් නෙවෙයි අපි ඒක රින්දුවට වැඩක් නැහැ මේන්ටේන් කරන්න. ඔබේ ඉඩමේ තියෙනවා නම් මේක තිබුණට වැඩක් නැහැ මේන්ටේන් කරන්න ඕන කුඩයක් ආකාරය. එතකොට තමයි අවුව 140ක් අපිට කපා හරින්න පුළුවන්. ඊළඟට සුළඟ අදි සුළඟෙන් ආරක්ෂා කරගන්න පුළුවන්. වර්ෂාවෙන් ආරක්ෂා කරගන්න පුළුවන් වෙන්නේ. නිසා මාස 3කට සැරයක් 4කට සැරයක් අපි මේක කපලා පොළොව අතරට දැම්මාම මේ ග්ලිරිසීඩියා මගින් පොළොවේ නයිට්‍රජන් කාබනික තත්ත්වය වැඩි දිනවා. තේ වගාව පවත්වාගෙන යන නියත මට්ටමින් pH 4.5යි 5.5යි අතර සොයිල් එකේ pH ඇසිඩිටි ලෙවල් එකක් මේන්ටේන් කරගන්න ඕන. එතකොට අනිත් එක තමයි වැදගත්ම දේ තමයි කාබනික ප්‍රතිශතය. පසක කාබනික ප්‍රතිශතය 102කට වඩා වැඩි වෙනවා. අභාග්‍යයට ලංකාවේ වර්තමානයේ වෙනකොට රසායනික පොර භාවිතා කරලා මේ තියෙන්නේ ඔක්කොම ඩෙත් සොයිල් එකක්. ඩෙත් සොයිල් එකක් කියන්නේ අජීවී මැරුණු පොළොවක තමයි අපි දැන් වගා කටයුතු කෘෂිකර්මාන්තය කරන්නේ. ඒකට දේශපාලනික සහ සමාජීය පරිසර පද්ධති සියලු දේ බලපාලා තියෙනවා. මොකද මිනිස්සුන්ට පොර අඩුවෙන් දාන්න දුන්නාම මිනිස්සු තනකොළ මරන්නත් එක්ක පොර දානවා. පොර දෙම්මාම වෙන්නේ රසායනික දෙයක් එකතු වෙන්නේ. කෘමීන් හිතකර කෘමීන් මිය යනවා, සත්තු මිය යනවා, නොපෙනෙන සත්තු මිය යනවා. පස්සේ අර ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ නැහැ. ඕගනික් මැටර්ස් අඩු වෙනවා. කාබනික ප්‍රතිශතය අඩු වෙනවා. එතකොට මේ දැල්ලේ තියෙන අවසාන දේ වෙන්නේ ක්වොලිටි එකටයි බාල වෙන්නේ. දැල්ලේ තියෙන සැප් එක අඩු වෙනවා. දැල්ලේ තියෙන සැප් එක අඩු වුණාම අපිට හැදෙන්නේ පතුරු තේ. පතුරු තේ වල ගත්තාම ඒකේ ක්වොලිටි එක එහෙම් පිටින්ම බාල වෙනවා. එහෙමනම් මම මේ ඔක්කොම කිව්වේ ඔබ නිෂ්පාදකයන් බවට පත් වෙනවා නම් කවදා හරි ඔබේ ගෙදර තේ ඉඩමක් තියෙනවා නම් ඒකේ ක්වොලිටි එක ආරක්ෂා කරන්න. ක්වොලිටි එක මේන්ටේන් කරන්න ඕන තේ පැලේ ඉඳන තැන ඉඳලා ප්ලකින් වලට ගිහිල්ලා මැනුෆැක්චරින් එක දක්වාම ක්වොලිටි එක මේන්ටේන්. එතකොට එහෙමනම් අපි ගොවීන්ගෙන් අමුද්‍රව්‍යයක් විදියට ලබාගන්නේ මේ ගහට වැදගත්ම කොටස. ගහට වැදගත්ම කොටස. මොකද ගහේ අග්‍රස්තේ, ගහේ ප්‍රමුඛතාවය. මේ දැල්ල අවශ්‍ය වෙන්නේ ගහට. මොකද ගල්ලේ වර්ධනය වෙන කොටස තමයි ගහක වර්ධනය වෙන කොටස තමයි අපි අස්වැන්න විදියට ඉවත් කරන්නේ. වෙන ගස්වල අපි ගන්නේ ගෙඩි, මල්, කිරි ඒව මේව දේවල්. නමුත් මේකේ අභාගයට ගන්නේ ගහේ වර්ධනය වෙනම කොටස. සතිපතා වර්ධනය වෙනම කොටස ඉවත් කරනකොට ගහ දුර්වල වෙනවා. ගහ දුර්වල වෙනවා. එහෙනම් මේ ඉවත් කරන කොටසට සාපේක්ෂව අපි පොළොවට අනිකුත් දේවලුත් දෙන්න ඕනේ. එතකොට අපි ඉවත් කරන ප්‍රමාණයට සාපේක්ෂව අනිත් දේවල් රසායනික විදියට භාවිතා කරන්න ගියාම තමයි සොයිල් ඕගනික් පැත්ත අපෙන් දුර්වල වෙන්නේ. එහෙනම් සොයිල් එකේ ඕගනික් පර්සන්ටේජ් එක 100ට 2කට වඩා අඩු වෙච්ච ගමන් මොන දේ තිබුණත් මෙයාට ඒක අරගෙන නියත මට්ටමේ හොඳ
මේ ආහාර ප්‍රමාණයක් අඩංගු වෙච්ච සැප් එක තියෙන දැල්ලක් අපිට ලබා දෙන්න බැරි වෙනවා. එතකොට ලංකාවේ ක්වොලිටි එක එහෙම නැත්නම් ලංකාවේ නෙලන දළු වල බර අඩු වෙන්න ප්‍රධාන සාධකයක් වෙලා තින්නේ මෙන්න මේ. මොකද්ද? රසායනික තත්ත්වය අපි වැඩි කරන්න ගිහිල්ලා අපි ගන්නව වැඩිපුරම දළු ඉල්ලන. එතකොට එහෙම දෙන්න. එයාට කන්ඩිෂන්ස් දෙන්න ඕනේ. එයාට දැන් ඕගොල්ලෝ මෙතන ඉන්නවා බොහොම ලස්සනට අද කාලගුණේ දේශගුණේ ඔක්කොම හොඳ නිසා. හැබැයි යවුවති වුණා නම් හැමෝම ගහක් යටට යන්න දඟලනවා. ඉතින් මේගොල්ලන්ට එහෙම යන්න බෑනේ. මේගොල්ලන්ට යන්න බෑ. අපි එහෙමනම් මේගොල්ලන්ට මොකද්ද කරන්න ඕනේ? ඒ අවශ්‍ය එයා අපිට උපරිමයෙන් දෙන්න පුළුවන් දේ අපි ඒගොල්ලන්ට දීලා තියනවා. එහෙම නොදී අපිට ඒගොල්ලන්ගෙන් අස්වැන්නක් ගන්න බෑ. එහෙනම් මතක තියාගන්න තේ වගාවක් විදියට කරනවා නම් අපි ඒ තේ ගහේ පැවැත්ම පිළිබඳ අවබෝධයක් ඇතුව ගහට අවශ්‍ය කරන සියලු දේ ලබා දෙන්න රිද්දන්න නැතුව එයාගෙන් උපරිමයෙන් ගන්න. රිද්දුවොත් වෙන්නේ අපිට එයා අඩු කාලෙකදී අස්වැන්න දෙන්නේ නැතුව මැරිලා යනවා. මොකද මේ තේ එකක් අපි වැලියු කරන්නේ ඇයි? මේ තේ එකක තියෙන ගති ලක්ෂණ මොකද්ද? දැන් රෂියන් මාකට් එකේ නම් OP1 පෙකෝ කියන ඒවා මාකට් කරන්න පුළුවන්. හරිද? එතකොට මෙතන යුරෝපියන් කෙනෙක් නම් මෙයාට කියන්න ඕන මේකේ බැලන්ස් නියුට්‍රිෂන් තියෙන්නේ. ඔක්කොම හොඳම නියුට්‍රිෂන් ටික තියෙන්නේ බඩ් එකේ. මේ බඩ් එකේ හැදෙන තේ එක අනිත් මේ බඩ් එකෙන් හැදෙන තේ එක රෙයා. ප්‍රමාණය අඩුයි. දැල්ලක් ගත්තාම ග්‍රෑන්ඩ් එකමාරයි. මේකෙන් මේ බඩ් එකේ බර තියෙන්නේ දශම ගානයි. එතකොට මේකෙන් මේ මෙතන ඉඳලා මෙතෙන්ට තේ වර්ග 6ක් හැදෙනකොට මේ තේ වර්ග 6 හැදෙනකොට මේකේ තව පල්ලෙහාට යනකොට මේ බඩ් එක මේක ඒවා මේවා තියෙන චූටි ටිපි එක ඔයවා වෙන් වෙලා එනකොට ටිපි ග්‍රේඩ් එකක් මිල වැඩි. ඒකේ නියුට්‍රිෂන් කන්ටෙන්ට් එක වැඩි. ඒකේ හෙල්ත් බෙනිෆිට් වැඩි. ඒක කියලා විකුණන්න පුළුවන්. හරිද? විකුණන්න පුළුවන් අපි ඒක හදා ගන්න ඕනේ. එතකොට ඒක ආටිෆිෂල් නෙමෙයි අපි ඒක नेचुरली අපි මේක ඩෙවලොප් කරන්න ඕන. ඔයගොල්ලන්ට මැනුෆැක්චරින් එකේදී ඔයගොල්ලෝ බ්ලැක් ටී එකක් හදනවා නම් මෙන්න මේක හදන්න. මේක පිග්මන්ට් එක. ඒක නැත්නම් වර්ණ එකේ විදියට තියෙන ක්ලෝරොෆිල්. වැඩි ක්ලෝරොෆිල් percentage එකක් අවශ්‍යයි. තද කළු තේ එකක් අපිට නිෂ්පාදනය කරන්න. එතකොට ග්‍රීන් ටී එකකටත් එහෙමයි. ග්‍රීන් ටී එකකදී එකක් තමයි දැන් මච්ච ටී ගත්තාම ජපානයේ මච්ච ටී හදන්නේ වෙනමම ඒගොල්ලෝ හෙවන පාලනය කරලා. මොකද කැතකින් T9% එක වැඩි කරගන්න. T9 වලින් තමයි ඒගොල්ලෝ ගේම ගහන්නේ. පහත රටතේ වල ඕගොල්ලෝ අහලා ඇති tannin% එක වැඩි. tannin% එක වැඩි වුණාම රසය බාල කරනවා. තේකේ තියෙන tannin වැඩි. tannin වැඩි වුණාම රසය බාල කරනවා. රසය බාල වුණාම අපිට තියෙන්නේ කහට. හරිද? උඩ රටතේ එකේ tannin% එක අඩුයි. උච්චත්තේ අණුව ගත්තාම ක්ලෝරොෆිල් percentage එක අඩුයි. දැල්ල කහ පාටයි. දැල්ල කහ පාට නිසා හැදෙන තේ දුඹුරු පාටයි. නම් උඩ රටතේ එකකුත් පහත රටතේ එකකුත් දැක්කාම අඳුනා ගැනීමේ ගති ලක්ෂණේ තියෙන්නේ ඒකයි. පහත රටතේ එකක් තද කළුයි. උඩ රටතේ එකක් දුඹුරු පාටයි. හරිද? උඩ රටතේ එකක වර්ග 6යි 7යි හැදෙන්නේ. පහත රටතේ එකක වර්ග 26ක් හැදෙනවා. එතකොට මේකේ තියෙන ප්‍රධාන ගති ලක්ෂණය තමයි tannin වැඩි වුණොත් ඔයගොල්ලෝ green tea එකක් හැදුවොත් කොහොම හරි අවුව තියෙන තැනකින් දලු කඩලා harshness එකක් එනවා. කටකාරණ රසයක් එනවා. නමුත් අපි ගන්න ඕන umami flavor එකක්. umami flavor එකක් ගන්න නම් අපි අනිවාර්යයෙන්ම මේ තේ දැල්ල හෙවණේ හදන්න ඕන. එහෙම නැත්නම් before sunrise අපි මේක ප්ලග් කරන්න ඕන. හරිද? මොකද අපි ඒක සූර්යාලෝකයේ වැටුණාට පස්සේ මේකේ chemical reaction එක totally වෙනස් වෙනවා. එතකොට මේකේ වර්ග 26ක් අපිට තේ හැදෙනවා. පිග්මන්ට් එක තියෙන ක්ලෝරොෆිල් percentage එක වැඩි ක්ලෝරොෆිල් percentage එකකින් තියෙනවා නම් අපිට green tea එකක් black tea එකත් ඉතාමත්ම හොඳට හදන්න පුළුවන්. ඔබට හිතෙනවා නම් මේ වීඩියෝ එක හරහා තේ වගාව හා නිමිනිෂ්පාදන සම්බන්ධව යම් හෝ වැදගත් තොරතුරක් දැනගත්ත කියලා අනිත් අයත් දැනගන්න ෂෙයා කරන්න සහ ඉස්සරහටත් ගෙනෙන මේ වගේ වැදගත් වීඩියෝස් බලන්න තවානෙල්ගේ YouTube නාලිකාව subscribe කරන්න අමතක කරන්න එපා. ඔබට සුබ දවසක්.